දවසක් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ වගේ අපූර්ව 3D image එකක් හදාගන්නේ කියලා. ඔයාලා දැන් මත් එක්කලා ඇති Facebook එකේ මෙවැනි 3D image පෝස්ට් කරලා තියෙනවා. ඒ ගොඩක් අය Apple දුරකථන මාධ්‍යයේ නවතම සංස්කරණ වන Apple X සහ 11 වෙනි දුරකථන මාධ්‍ය වලින් තමයි ෆොටෝ එක අප්ලෝඩ් කරලා තියෙන්නේ. නමුත් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ එවැනි මිල අධික ෆෝන් එකක් නැති අයට Photoshop පමණක් use කරලා ඉතා පහසුවෙන් 3D image එකක් හදාගන්න කියලා. ඉස්සෙල්ලාම අපි පොඩි දෙයක් කරගෙන ඉන්න ඕනේ. Facebook එකේ Facebook 360 කියන මේ page එක like කරලා මතක ඇතුව Facebook එක close කරලා open කරගන්න ඕනේ. මේ page එක හරහා තමයි Facebook 3D feature එක enable වෙන්නේ. මේ feature එක නැතුව අපිට 3D photos upload කරගන්න බෑ. මම මේ ටියුටෝරියල් එක සඳහා යොදාගන්නේ මෙවැනි කාටුන් ඉමේජ් එකක්. නමුත් කාටුන් ඉමේජ් එකක් විතරක් නෙමෙයි, ඇත්ත ඉමේජ් එකක් වුණත් අපිට යොදාගන්න පුළුවන්. හොඳ ෆෝකස් එකක් තියෙනවා. වඩාත් සැලකිලිමත් වෙන්න ඉමේජ් එක high resolution ඉමේජ් එකක් තෝරාගන්න. මම මුලින්ම Photoshop open කරගන්නවා. මම යොදාගන්නේ Photoshop CC 2019 එක. නමුත් Photoshop 2015 version එකේ වුණත් මේ දේ කරගන්න පුළුවන්. ඊළඟට මම තෝරාගත් ඉමේජ් එක Photoshop කරා open කරගන්නවා. quick selection tool එක select කරගෙන මට අවශ්‍ය කරන රූපය select කරගන්නවා. මේ සඳහා අපට lasso tool එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක වගේ image එක අනුව තීරණය කරගන්න. ඉතා පරිස්සමෙන් selection tool එකේ ප්‍රමාණය වෙනස් කරගනිමින් අදාළ image එක select කරගන්න. සිලෙක්ෂන් එකේදී අනවශ්‍ය තැනක් සිලෙක්ට් වුණොත් Alt key එක ප්‍රෙස් කරගෙන ඔයාලට පුළුවන් අනවශ්‍ය තැන් ඩිලීට් කරගන්න. ඔයාලට බලාගන්න පුළුවන් මට සමහර තැන්වල select කරගන්න බෑ. ඒ නිසා වඩා ලේසියට keyboard එකේ Q අකුර press කරලා quick mask mode එක enable කරගන්නවා. ඊට පස්සේ brush tool එක enable කරලා selection එකට අවශ්‍ය brush size එක වෙනස් කරගනිමින් selection එක කරගන්න. මතක තියාගන්න මෙතනදී foreground එක select කරන් ඉන්න ඕනේ. නැත්නම් මේ විදියට අදාළ නිර්දිත තැන් select වෙන්න ගන්නවා. keyboard එකේ X key එක press කරලා ඔයාලට මේ change එක කරගන්න පුළුවන්. පරිස්සමෙන් මේ වගේ තැන් select කරගන්න. මොකද මේ වගේ තැන් ඉතාම වටිනවා.
දැන් මම අදාළ සිලෙක්ෂන් කරගෙන ඉවරයි. නැවතත් Q අකුර ප්‍රෙස් කරලා quick mask mode එකෙන් disable කරනවා. ඊට පස්සේ මම new layer එකක් open කරගෙන ඒක rename කරගන්නවා building කියලා. නැවතත් මම brush tool එක open කරගෙන color එක විදිහට අලු පාටක් select කරගන්නවා. මොකද 3D image එක ගැඹුරින් තීරණය කරන්නේ සුදු සහ කළු වලින්. මේ අනුව මැදාගයක් විදිහට තමයි මම අලු පාට යොදාගන්නේ. මතක ඇතුව create කරපු layer එක select කරලා අවශ්‍ය brush size එක හදාගෙන මේ විදිහට selection එක පාට කරගන්න. ඊළඟ පියවර තමයි selection එක deselect කරගෙන එක. right click කරලා deselect කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ building වලට ඉස්සරහින් තියෙන ගස් ටික select කරගන්නවා. කලින් කරා වගේ selection tool එක ආධාරයෙන් මෙම රූපයේ තියෙන ගස් ටික පරිස්සමෙන් select කරගන්නවා. හරි ඒක පහසුවෙන් select වුණා. දැන් අලුත් layer එකක් open කරගෙන ඒක trees කියලා rename කරගන්නවා. නැවතත් පෙර පරිදිම brush tool එක select කරගෙන මේ පාර white color එක තෝරගන්න. මොකද මේ ගස් තියෙන්නේ image එක ඉස්සරහින් නිසා. ඊළඟට මම ඒකත් deselect කරගන්න. දැන් අපිට ඕනේ ඈත දර්ශනය සඳහා කළු background එකක්. මේක ඉතාල ලේසියෙන් කරගන්න පුළුවන් gradient fill එකකින්. gradient fill එකේ මේ විදිහට black and white select කරලා අවශ්‍ය විදිහට gradient එක move කරලා උඩින් කළු වර්ණයේ විදිහට පහළට එන විට white විදිහට හදා ගන්නවා. අන්තිමට මෙම gradient fill එක අන්තිම layer එකට පහළින් add කරගන්නවා. එතකොට අපිට දල රූපයක් බලා ගන්න පුළුවන් මේ 3D map එක ගැන. ඊළඟට මම මේ layers ටික select කරලා group කරගන්නවා. නමක් දෙනවා 3D map කියලා. ඔයාලට මේ visible එක off කරලා බලා ගන්න පුළුවන් අපි හදපු 3D map එකේ details හරිද වැරදිද කියලා.
ඊළඟට තමයි වැදගත්ම දේ තියෙන්නේ. මේක සේව් කරගන්න ඕනේ ඉමේජස් දෙකකට. මුලින්ම 3D map එක ඔෆ් කරගන්නවා. මම PNG ෆෝමැට් එකකට සිලෙක්ට් කරලා ඉමේජ් නේම් එකක් දෙනවා ටෝකියෝ කියලා. දැන් 3D map එක ඔන් කරගෙන save as ගිහින් PNG ෆෝමැට් එකම දීලා ටෝකියෝ කියන නමට අගෙන් _DEPTH depth කියලා දෙනවා. First rewind when I'm not with you. Boy, you got me hoping for a redo. Might run out of time. So why can't we just pause and press rewind when I'm not with you? දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සේව් කරපු පාත් එකට ගිහින් මේ වගේ ඉමේජස් දෙකක් තියෙනවා. එකක් normal විදියටත් අනිත් එක සුදු කළු අලු වශයෙන් 3D map එකක් විදියටත්. හොඳයි, දැන් අපි බලමු මේක Facebook එකට අප්ලෝඩ් කරන විදිය. මේ විදියට ෆොටෝස් අප්ලෝඩ් කරන වින්ඩෝ එකට ගිහින් අපි ඉමේජ් සේව් කරපු පාත් එක ඕපන් කරගන්නවා. Everything is new to me. Sleepless in a day. ඊට පස්සේ මේ ඉමේජ් දෙකම එකපාර සිලෙක්ට් කරගෙන ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට දකින්න ලැබෙනවා ඉමේජස් දෙක අප්ලෝඩ් ප්‍රොසෙස් එකේ තියෙනවා. දැන් තමයි Facebook එක 3D map එක අඳුරගෙන 3D ෆොටෝ එකක් ක්‍රියේට් කරගන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉමේජ් එක 3D image එකක් විදියට අප්ලෝඩ් වෙලා තියෙන හැටි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට ඉතා පහසුවෙන් 3D image එකක් හදාගන්න. මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. මම දේව්. සුබ දවසක්. So keep me in this state of mind. Tell me that it's real.